කොහොමද ඉතින් සුබ දවසක්. අද ටිකක් වෙනස්ම මාතෘකාවක් ඔයාලා එක්ක කතා කරන්න හිතුවා. ඔයාලා මොකක් හරි බඩුවක් පාවිච්චි නොකරන තත්වයකට පත් වුණාම එහෙමත් නැත්නම් කැඩිලා බිඳිලා ගියාම මොකක්ද කරන්නේ? සරලම උත්තරේ ඒක කුණු බක්කියකට විසි කරන එකනේ. ඉතින් ඔයාලා දන්නවද ගුවන් යානයක් ඔය වගේ භාවිතයට නොහැකි තත්වයකට පත් වුණාම මොකක්ද කරන්න කියලා? එහෙනම් අද ඒ ගැන මේ වීඩියෝවෙන් පට් ගාලා කතා කරමු. ඉතින් මෙහෙම ගුවන් යානයක් භාවිතා කිරීමට නොහැකි තත්වයකට පත් වුණාම මේ ගුවන් යානා එක තැනකට ගාල් කරනවා. මේක නිකන් හරියට කුණු බක්කියක් වගේ. මේ ගුවන් යානා කුණු බක්කිය පිහිටලා තියෙන්නේ අපි හැමෝම දන්න ඇමරිකා එක්සත් ජනපදයේ ඇරිසෝනා ප්‍රාන්තයේ. මේක කුණු බක්කියක් කීවට මේක නිකන් කුණු බක්කියකුත් නෙමෙයි. මේක අක්කර 1508කට අධික භූමි ප්‍රමාණයක් හිමි කරගත් ඉතාමත් දැවැන්ත ස්ථානයක්. මේක නමින් Pinal Airpark. මේ Pinal Airpark එක ආරම්භ කරලා තියෙන්නේ 1960 වර්ෂයේදී ඇමරිකානු ආරක්ෂක දෙපාර්තමේන්තුව විසින්. ඒ වගේම මෙහි වර්තමාන හිමිකාරීත්වයත් හොබවන්නේ මේ ඇමරිකානු ආරක්ෂක දෙපාර්තමේන්තුව විසින්මයි. අනෙක් අතට ලොව ඇති මෙවැනි ගුවන් යානා ධාවනාගාර අතර ලොව විශාලතම ධාවනාගාරයට හිමිකම් කියන්නේද මේ Pinal Airpark එක. මේ නිසාම මේ එයාක්‍රාෆ්ට් බොනියාඩ් කියලත් හඳුන්වනවා. දැනට මේ එයාපාක් එකේ ගුවන් යානා 400කට අධික ප්‍රමාණයක් ගාල් කරලා තියෙනවා ඔයාට දැක ගන්න පුළුවන්. විවිධ රටවලට අයත් මගී ගුවන් යානා වගේම ඇමරිකානු යුද ගුවන් යානාද මේ ධාවනාගාරයේ ඔබට දැක ගැනීමට හැකියාව තියෙනවා. ඔයාලා Transformers Revenge of the Fallen සුප්‍රසිද්ධ චිත්‍රපටය බලලා ඇති. ඉතින් මේ චිත්‍රපටයේ ඇතැම් කොටස් පවා රූගත කරලා තියෙන්නේ මේ එයාපාක් එකේ. ඉතින් ඔයාට ප්‍රශ්නයක් ඇති මේ වගේ ගුවන් යානා ගබඩා කරන්නේ ඇයි කියලා. ඉතින් ඒකට ප්‍රධානතම හේතුව තමයි මේ ගුවන් යානාවල කොටස් ප්‍රධාන වශයෙන් නව ගුවන් යානා නිපදවීමට සහ ප්‍රතිචක්‍රීකරණ ක්‍රියාවලිය වලට යොදා ගැනීම. ඒ වගේම ගුවන් යානා ගබඩා කිරීමට මේ වගේ කාන්තාරයක්ම තෝරාගත්තේ ඇයි? හේතුව සරලයි. මේ වගේ කාන්තාරවල නියත වියලි කාලගුණය සහ අධික උෂ්ණත්වය නිසා ගුවන් යානා දි รา යාම වළක්වනවා. අනෙක් අතට මේ ගුවන් යානා වලින් බැහැර කරන බැරලෝහ පරිසරයට එකතු වුණාම ඒ දේවල් වලින් මිනිසුන්ට විෂ සහිත සංයෝග හැදෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ වගේ ජනශූන්‍ය කලාපයක් තෝරා ගැනීමටත් පෙළඹිලා තියෙනවා. එහෙනම් තවත් දවසක මෙවැනිම තවත් වටින කියන වීඩියෝවක් සමගින් ඔබව හමුවීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. ඔබට සුබ දවසක්. ජය වේවා.